මම අද මේ සුන්දර පරිසරයට ඔබව කැඳවගෙන ආවේ ඔබත් එක්ක ඉතා වැදගත් මාතෘකාවක් කතා කරන්න හිතාගෙන. යම්කිසි රෝගාබාධයක් නිසා එහෙමත් නැත්නම් අනතුරක් නිසා ඕනම කෙනෙක් ඕනම අවස්ථාවක ආබාධිත තත්වයට පත් වෙන්න පුළුවන්. ඒ වගේම වයස්ගත කාලයත් සමග වයසට යෑමෙන් කෙනෙකුට තමන්ගේ කටයුතු තනිව කරගත නොහැකි තත්වයට පත් වෙනවා. විශේෂයෙන්ම දෘශ්‍යාබාධිත කෙනෙකුට එදිනෙදා තමන්ගේ කටයුතු සිදු කර ගැනීමේදී නිතරම ඇස් පෙනෙන කෙනෙකුගේ සහයෝගය ලබා ගන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ වගේ තමන්ගේ පවුලේ සමාජිකයෙක් එහෙමත් නැත්නම් සමාජයේදී ඔබට මුණ ගැසෙන දෘශ්‍යාබාධිත පුද්ගලයෙක්ට යම්කිසි උදව්වක් කරන්න ඕන කියන සිතිවිල්ල ඔබේ සිතට ඇති වුණොත් කොහොමද නිවැරදිව දෘශ්‍යාබාධිත පුද්ගලයෙක්ට ඔබ උදව් කරන්න කියන දේ සම්බන්ධයෙන් දැනුවත් වීම ඉතාම වැදගත්. අන්න ඒ නිසා අපි අද මේ ගැන ටිකක් කතා කරමු. ඒ ගැන කතා කරන්න කලින් ඔබ තාමත් Touch and Sense YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකේ පහලින් තියෙන subscribe button එක press කරන්නත් ඒ වගේම මගේ අලුත්ම වීඩියෝ notification එකක් මගින් දැනගන්න අවශ්‍ය නම් ඒ සමග තියෙන bell icon එක press කරන්නත් අමතක කරන්න එපා. සමාජය තුළදී ඔබට දෘශ්‍යාබාධිත පුද්ගලයෙක් මුණ ගැහුණොත් ඔබ මුලින්ම සිදු කරන්න ඕනේ ඒ පුද්ගලයා ළඟට ගිහිල්ලා ඔබ කවුද කියන එක හඳුන්වා දීම. නමුත් බොහෝ දෙනෙක් උත්සාහ කරනවා කටහඬින් දෘශ්‍යාබාධිත පුද්ගලයා තමන්ව හඳුනා ගන්නවද කියන දේ ගැන සොයා බලන්න. මේ වගේ අවස්ථාවලදී පිරිසක් අතර දෘශ්‍යාබාධිත පුද්ගලයා අපහසුතාවයට පත් වෙනවා වගේම ගොඩක් වෙහෙසටත් පත් වෙනවා. දරුවෙක් හරි එහෙමත් නැත්නම් පවුලේ වෙනත් සමාජිකයෙක් හරි දෘශ්‍යාබාධිත තත්ත්වයේ පසු වෙනවා නම් නිවස තුලදී සිදුවෙන ගෘහස්ත අනතුරු වළක්ව ගන්න දෘශ්‍යාබාධිත නොවන ඔබ සෑම විටම සැලකිලිමත් වෙන්න ඕන. විශේෂයෙන්ම නිවස ඇතුලේ දෘශ්‍යාබාධිත පුද්ගලයෙක් එහා මෙහා ගමන් කරන්න එයාට හුරු පුරුදු ගමන් මාර්ගය පුටුවක් වගේ දෙයකින් එහෙමත් නැත්නම් ලොකු පෙට්ටි වගේ දෙයකින් විශේෂයෙන්ම ඔබ අතුපතු ගන්න කොස්ස ඉදල වගේ දෙයක් විත්තියට හේතු කිරීමෙන් වළකින්න ඕන. නිතරම දෘශ්‍යාබාධිත පුද්ගලයා ගමන් කරන්න හුරු පුරුදු මාර්ගය හැම විටම බාධාවකින් තොරව තිබීම විශේෂයෙන්ම සිදු කරන්න ඕන. බිම යම්කිසි වතුර වගේ දෙයක් එහෙමත් නැත්නම් තෙල් වගේ ලිස්සන සුළු දෙයක් තියෙනවා නම් ඒක පිරිසිදු කරලා නිතරම වියලි ස්වභාවයෙන් පොළව තියාගන්නත් ඔබ කටයුතු කරන්න ඕන. ඒ වගේම ලිපක තියෙන යම්කිසි රතුණු භාජනයක් විශේෂයෙන්ම විදුලි ස්ත්‍රික්කය වගේ දෙයක් තියලා තියෙනකොට ශරීරයේ ස්පර්ශ නොවන ආකාරයට ඒක ඊටාම ආරක්ෂිතව බිත්තියක් පැත්තට හෝ යම්කිසි ඒ වගේ ස්පර්ශ නොවන පැත්තකට හරවා තැබීම සිදු කරන්න ඕන. අල්මාරියක් හරි එහෙමත් නැත්නම් ටිකක් උස් ආකාරයට පිටලා තියෙන කබඩ් එකක් හරි තියෙනවා නම් ඒ හැම වෙලාවකම ඒකේ ඔබට අවශ්‍ය දේ එළියට ගත්තයින් පස්සේ ඒකේ දොර නිසි පරිදි වසා තබන්න කල්පනාකාරී වෙන්න. එහෙමත් නැත්නම් අඩවල් කර නිකන් දොර යන්තමට බාගෙට වහලා තිබ්බොතින් ඒ දොර ඔළුවේ වගේ ස්පර්ශ වීමෙන් ලොකු අනතුරක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම කාමරෙන් කාමරයකට ගමන් කරන්න අවස්ථාවකත් ඒ කාමරවල වල දොරවල් බාගෙට වහලා තියන්න එපා. නිතරම හොඳට විවෘතව පවතින ආකාරයට තියන්න ඕන. දෘශ්‍යාබාධිත පුද්ගලයෙක්ට අයත් යම්කිසි භාණ්ඩයක් ඔබට තැනකින් තැනකට මාරු කරන්න අවශ්‍යයි නම් කිසිම අවස්ථාවක දෘශ්‍යාබාධිත පුද්ගලයාව දැනුවත් නොකර ඔබ ඒ කටයුත්ත සිද්ධ කරන්න එපා. ඔබට එහෙම තැනකින් තැනකට එහෙම තැනත්තාගේ භාණ්ඩයක් මාරු කරන්න අවශ්‍යයි නම් ඒ ගැන එම තැනත්තාව දැනුවත් කරලා ඔබ ඒ භාණ්ඩය නැවත තැන්පත් කරන්නේ කොතනද කියන දේ සම්බන්ධයෙන් ඒ තැනත්තාට ප්‍රකාශ කරන්න. ඒ වගේම මම නම් කුස්සියේ වැඩ කටයුතු කරනකොට මගේ 3-5 බෝතල් වගේ දේවල් එක පිළිවෙලකට තමයි තියාගෙන ඉන්නේ. දකුණු අත පැත්තේ ඉඳලා වම් අත පැත්තට එක පිළිවෙලකට හිටින ආකාරයට තමයි මේ දේවල් තියාගෙන ඉන්නේ. ඉතින් එතකොට
මේ වගේ 3-5 බෝතල් වගේ දේවල් අනිත් කෙනෙක් විසින් මාරු කරොත් ඒක ලොකු ගැටලුවක් වෙනවා. ඔබේ නිවසට යම් අවස්ථාවක දෘශ්‍යාබාධිත පුද්ගලයෙක් අමුත්තෙක් විදිහට පැමිණියොත් ඔබ මුලින්ම දොර විවෘත කරලා මේ පුද්ගලයාව අතින් අල්ලලා නියමිත ස්ථානයේ වාඩි කරවන්න ඕන. ඊට පස්සේ ඔබ යම් කිසි දෙයක් ට්‍රේ එකක තියලා සර්ව් කරනවා නම් ඒ ට්‍රේ එකේ තියෙන දේ දෘශ්‍යාබාධිත පුද්ගලයාට පේන්නේ නැහැනේ. ඒ නිසා ඔබ ඒ තියෙන දේ මොනවද කියන එක කියලා ඒ දේ ඔබේ අතින් අරගෙන දෘශ්‍යාබාධිත පුද්ගලයාට පිළිගන්නන්න ඕනේ. විශේෂයෙන්ම තේ එකක් පිළිගන්නනකොට නිතරම ඔබ සැලකිලිමත් වෙන්න තේ කෝප්පේ අඬුව සහිත කොටස දෘශ්‍යාබාධිත පුද්ගලයාට පහසුවෙන් අල්ලා ගන්න පුළුවන් ආකාරයට තේ එක පිළිගන්නන්න. බුෆේ එකකින් වගේ තැනකින් කෑම එකක් බෙදලා දෘශ්‍යාබාධිත පුද්ගලයාට සංග්‍රහ කරනවා නම් නිතරම පිඟානේ ඔරලෝසුවේ කටු කරකින ආකාරයට ඔබ දෘශ්‍යාබාධිත පුද්ගලයාගේ අතින් අල්ලලා එකින් එක කෑම මොනවද මේ පිඟානේ අඩංගු වෙලා තියෙන්නේ කියන දේ සම්බන්ධයෙන් දැනුවත් කිරීම වඩා වැදගත්. මේසෙකට ඔබ කෑම බෙදලා සංග්‍රහ කරනවා නම් තනියම දෘශ්‍යාබාධිත පුද්ගලයාට බෙදා ගන්න පුළුවන් වෙන ආකාරයට මේසේ හරි මැදින් බත් දීසිය තියලා මම පෙර සඳහන් කරපු ආකාරයටම ඔරලෝසුවේ කටු තියෙන ආකාරයට කටු කරගෙන ආකාරයට වෙනත් ආහාර ද්‍රව්‍ය අඩංගු පර්දේසි තියන්න ඕනේ. එතකොට දෘශ්‍යාබාධිත පුද්ගලයාට පහසුවෙන්ම පුළුවන් ඒ ආහාර ද්‍රව්‍ය තමන්ගේ පිඟානට බෙදා ගන්න. මේසය මත වීදුරු භාණ්ඩ, ජලය පිරවපු වීදුරු වගේ දේවල් තියෙනවා නම් අත ස්පර්ශ වෙන සීමාවෙන් ටිකක් ඔබට ඒවා තියන්න ඕනේ. ඒ වගේම උණු වතුර ඒ වගේ දේවල් නිතර මේ ඉක්මනින් අත ස්පර්ශ වෙන්නේ නැති වෙන්න තියන්නත් ඔබ සැලකිලිමත් වෙන්න ඕන. සමාජය තුළදී ඔබට දෘශ්‍යාබාධිත පුද්ගලයෙක් මුණ ගැසුණොත් ඒ පුද්ගලයාව ඔබට තැනකින් තැනකට රැගෙන යන්න සිද්ධ වුණොත් කොහොමද නිවැරදිව දෘශ්‍යාබාධිත පුද්ගලයෙක් තැනකින් තැනකට රැගෙන යන්න ඕන කියන දේ සම්බන්ධයෙන් මම පොඩි ඩිමොන්ස්ට්‍රේෂන් එකක් කරලා පෙන්නන්නම් ඔබට මේ කටයුත්ත කොහොමද හරියාකාරව සිදු කරන්න ඕන කියලා. ආරක්ෂිතව නිවැරදිව කොහොමද කරන්න කියන දේ සම්බන්ධයෙන්. දැන් මේ සඳහා මට සහාය දක්වන්න පුතෙක් ඉදිරිපත් වෙලා තියෙනවා. දැන් ඒ පුතා මම පෙර සඳහන් කරපු ආකාරයට මගේ ළඟට ඇවිල්ලා එයාව මට හඳුන්වලා දීලා දැන් තැනකින් තැනකට රැගෙන යාම සඳහා තමයි සූදානම් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේ දේ සිද්ධ කරන්න කියලා. මෙහිදී ඔබ දෘශ්‍යාබාධිත පුද්ගලයා ළඟට පැමිණිලා දැන් ඒ පුද්ගලයාව තැනකින් තැනකට රැගෙන යන්න ඔබ සූදානම් කියන බව අතින් සංඥා කරන්න ඕන. මෙන්න මේ විදිහට අතින් සංඥා කරන්න ඕන. ඊට පස්සේ දෘශ්‍යාබාධිත පුද්ගලයාට පුළුවන් මේ ඇස් පෙනෙන පුද්ගලයාගේ අතේ වැලමිටට ඉහළින් මෙන්න මේ ආකාරයට මහපට ඇඟිල්ල එළියටත් අනිත් ඇඟිලි හතර මේ විදියටත් සිටින විදියට වඩාත් තද වෙන්නෙත් නැතිව ගිලිහි යන විදියට ලිහිල් වෙන්නෙත් නැතිව මධ්‍යම ප්‍රමාණයෙන් හොඳට තද කරලා අල්ලගන්න. ඉතින් හොඳින් අල්ලගත්තට පස්සේ අපිට ගමන ආරම්භ කරන්න පුළුවන්. එහෙම ගමන් කරනකොට නිතරම ඇස් පෙනෙන තැනත්තා දෘශ්‍යාබාධිත පුද්ගලයාට වඩා අඩි භාගයක් පමණ ඉදිරියෙන් ගමන් කරන්න ඕන. දැන් ඔබට පේනවා ඇති ඇස් පෙනෙන තැනත්තා එහෙමත් නැත්නම් ගයිඩ් ගමන් කරන්න ඕන දෘශ්‍යාබාධිත පුද්ගලයාට වඩා මදක් ඉදිරියෙන් කියලා. ඒ වගේම මෙහෙම ගමන් කරන අවස්ථාවලදී දෘශ්‍යාබාධිත පුද්ගලයාට නිතරම අඟවන්න ඕනේ තමන් ආරක්ෂිතව එම තැනත්තාව මේ ගමන කැඳවගෙන යනවා කියලා. ඒ නිසා ඉදිරියෙන් තියෙන බාධක ගැන එහෙම නිතරම sannivedanaya කරන්න ඕනේ. ඉදිරියෙන් මේ බාධක තියෙනවා කියන දේ සම්බන්ධයෙන්. ඔබ ඇවිදින අවස්ථාවේදී ගයිඩ්ගේ එහෙමත් නැත්නම් සහායකයාගේ වේගය වැඩි නම් ඔබට පුළුවන් ටිකක් අතින් පස්සට ඇදීමක් කරලා ඔහුගේ වේගය පාලනය කරගන්න ඔබට අවශ්‍ය විදියට. ඒ වගේම වාහන සහිත පාරක ගමන් කරනවා නම්
සෑම විටම දෘශ්‍යාබාධිත පුද්ගලයා වාහන නැති පැත්තෙන් කැඳවගෙන යන්න සහායකයා කටයුතු කරන්න ඕන. මෙහෙම අවස්ථාවකදී ඔබට අතකින් අතකට දෘශ්‍යාබාධිත පුද්ගලයාව මාරු කරන්න වුණොත් ඒකත් නිවැරදි ආකාරයට අපි සිද්ධ කරන්න අවශ්‍යයි. අපි පාරක ගමන් කරන අවස්ථාවකදී ඉන්න පැත්ත අපට මාරු කරන්න අවශ්‍ය වුණොත් අපි ඒ බව අපේ ගයිඩ්ට කිව්වහම ගයිඩ් ඉන්න තැනම හැමම නතර වෙන්න අවශ්‍යයි. ඊට පස්සේ මේ මම අල්ලගෙන ඉන්න අත ඒ විදිහටම තියෙද්දි මගේ මේ ෆ්‍රී හෑන්ඩ් එකෙන් මම ගයිඩ්ගේ අත අල්ල ගන්නවා. එහෙම අල්ලගත්තයින් පස්සේ තමයි මම මෙතෙක් වෙලා අල්ලගෙන හිටපු මේ අත මට නිදහස් කරන්න හැකියාව ලැබෙන්නේ. එහෙම අත නිදහස් කරගත්තාම මේ විදිහට මම තරමක් පිටිපස්සට ඇවිල්ලා ගයිඩ්ගේ මේ ඉන්න දිගේ මෙහෙම අත ගෙනහිල්ලා සොයා ගන්න ඕනේ එයාගේ අනිත් අත තියෙන්නේ කොහෙද කියලා. ඊට පස්සේ මේ විදිහට එයාගේ අත අල්ලගෙන ගත්තට පස්සේ මට පුළුවන් මේ අත නිදහස් කරන්න. ඊට පස්සේ මේ අතින් හරියටම අර මම පෙර සඳහන් කර ආකාරයට මහපට ඇඟිල්ල පිටතටත් අනිත් ඇඟිලි හතර ඇතුළටත් සිටින විදිහට අල්ලගත්තයින් පස්සේ මට පුළුවන් පහසෙන්ම පැත්ත මාරු කරගන්න ගමන් කරන්න. ඒ වගේම මෙහෙම ගමන් කරනකොට අපට පටු දෙන්නටම එක හා සමාන්තරව ගමන් කරන්න බැරි පටු කොරිඩෝවක්. එහෙමත් නැත්නම් සෙනග අධික පාරක් අපිට ගමන් කරන්න සිද්ධ වුණොත් ඒ අවස්ථාවේදී නැවත අපි නතර වෙලා ආයෙමත් මගේ ෆ්‍රී හෑන්ඩ් එකෙන් ගයිඩ්ගේ අත අල්ලගෙන මේ අනිත් අත නිදහස් කරලා ඒ අතින් ගයිඩ්ගේ උරහිසට මෙන්න මේ විදියට අත තියාගන්න ඕන. එතකොට අපට පුළුවන් එක්කෙනා පිටිපස්සේ එක්කෙනා පටි කොරිඩෝව හරි ඒ පටු පාර දිගේ හරි මෙන්න මේ විදියට එක්කෙනා පිටිපස්සේ එක්කෙනා පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. විදියට අපි ෆ්ලැට් රෝඩ් එකක ඇවිදගෙන එනකොට ඉදිරියෙන් යම්කිසි බාධකයක් තියෙනවා නම් ගයිඩ් පොඩ්ඩක් තමන්ගේ වේගය අඩු කරලා ඒ පොඩි බැස්මක් තියෙනවා. අන්න ඒ ආකාරයට දෘශ්‍යාබාධිත පුද්ගලයාව දැනුවත් කරන්න ඕනේ. එතකොට එයා කකුල තියෙනකොට නිතරම කල්පනාකාරී වෙනවා නැග්මක් හරි බැස්මක් හරි බාධකයක් තියෙනවද කියන දේ සම්බන්ධයෙන්. ඉදිරියෙන් පඩියක් තියෙනවා. එහෙම පඩියක් තියෙනවා නම් දැන් මගේ ගයිඩ් මට කිව්වා ඉදිරියෙන් පඩියක් තියෙනවා කියලා දැන් එයා ඒ පඩිය නැගලා ගයිඩ් නතර වෙන්න ඕනේ. එක පඩියක් නැගලා එතකොට දෘශ්‍යාබාධිත පුද්ගලයා නැවතිලා මේ විදියට තමන්ගේ කකුලෙන් බලන්න ඕනේ කොච්චරක් උසකද පඩිය තියෙන්නේ. තමන්ට කකුල තියන්න පුළුවන් සීමාවකට පඩිය වැඳිලා තියෙනවද කියන දේ කකුලෙන් අපි සෙන්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි දෘශ්‍යාබාධිත පුද්ගලයා මේ විදියට අපිට පහසෙන් නැගලා යන්න පුළුවන්. ඉදිරියෙන් පඩි පෙළක් බහින්න තියෙනවා. දැන් මගේ ගයිඩ් මට සංඥා කරා ඉදිරියෙන් පඩි පෙළක් බහින්න තියෙනවා කියලා. එතකොට මම මගේ කකුලෙන් හොයාගන්න ඕන කොහෙද පඩි පෙළ තියෙන්නේ කියලා බහින්න. දැන් මෙන්න මේ සීමාවේ මට තේරෙනවා පඩියක් තියෙනවා කියලා. ඊට පස්සේ මම මගේ විලුඹෙන් බලා ගන්න ඕනේ කොච්චරක් මේ පඩිය බහින්න ඕනද කියලා. ඊට පස්සේ තමයි ගයිඩ් පඩිය බහින්නේ. දැන් මම දන්නවා මේ තරම් ගැඹුරක පඩියක් තමයි මට බහින්න අවශ්‍ය කියලා. ඉදිරියෙන් පොඩි ගැට්ටක් තියෙනවා. නැවතත් මගේ ගයිඩ් මට සංඥා කරා ඉදිරියෙන් ගැට්ටක් තියෙනවා කියලා. මේ ආකාරයට ගයිඩ් සහ දෘශ්‍යාබාධිත පුද්ගලයා නිවැරදිව ගමන් කරනවා නම් ඇත්තටම
ගමනක් යන අතරතුරේදී සිදුවන අනතුරු සෑහෙන ප්‍රමාණයක් අපිට වළක්වා ගන්න පුළුවන්. දෙගෙන යනකොට ඉදිරියෙන් ගසක පහත් වුණු අත්තක්, එහෙමත් නැත්නම් දැන්වීම් පුවරුවක්, පහළට එල්ලා වැටෙන වයර් එකක්, ඉදිරියෙන් නවත්තලා තියෙන වාහනයක් වගේ අනතුරුදායක දෙයක් තියෙනවා නම් නිතරම ගයිඩ් ඊට මදක් එපිටින් නතර වෙන්න ඕනේ. නතර වෙලා මේ දැන් දෘශ්‍යබද්ධ පුද්ගලයා අල්ලගෙන ඉන්න අතේම නිදහස් කොටසෙන් මෙන්න මේ විදියට දෘශ්‍යබද්ධ පුද්ගලයාව නතර කරන්න සංඥාවක් ලබා දෙන්න ඕනේ. එතකොට දෘශ්‍යබද්ධ පුද්ගලයා දන්නවා ඉදිරියෙන් යම්කිසි අනතුරුදායක බාධකයක් තියෙනවා කියලා. ඊට පස්සේ ගයිඩ්ට පුළුවන් ඒ අනතුරුදායක ස්ථානය මගහැරලා පරිස්සමට දෘශ්‍යබාධිත පුද්ගලයාව ගමන එක්ක යන්න. මේ විදියට දෘශ්‍යබාධිත පුද්ගලෙක් සමග කටයුතු කරන්න ඕන කොහොමද කියන දේ සම්බන්ධයෙන් ඔබට නිවැරදි දැනුමක් තියෙනවා නම් සමාජයේදී මම වගේ කෙනෙක් ඔබට මුණ ගැහුණොත් ඔබට පුළුවන් ඊටාම් පහසුවෙන් මේ පුද්ගලයා එක්ක සුහදව කටයුතු කරලා දෘශ්‍යබද්ධ පුද්ගලයාගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරලා දෙන්න. එතකොට ඒක ඔබටත් ලොකු පහසුවක්, ඒ වගේම දෘශ්‍යබද්ධ පුද්ගලයාටත් හරි ලොකු පහසුවක් වගේම ලොකු සහයෝගයක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකටත් ඔබ කැමති නම් ලයික් කරලා, කමෙන්ට් කරලා, යාළුවන් අතර ෂෙයා කරලා ටච් ඇන්ඩ් සෙන්ස් channel එක ඉදිරියට රැගෙන යන්න උදව්වක් ලබා දෙන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි.